Samsung washing machine එකට එන ඔරිජිනල් solenoid valve එක තමයි මේ තියෙන්නේ. top loading machines වලට තමයි මේ valve එක එන්නේ. ගොඩක් අය හොයන model එකක්. ඔරිජිනල් valve එකම ඇවිල්ලා තියෙනවා ලොකු stock එකක් ඔයාලා වෙනුවෙන්. ඔයාලට පුළුවන් අපෙන් මේ මිලදී ගන්න. මේ තියෙන valve එක ඔරිජිනල් Samsung top loading washing machines වලට එන double solenoid valve එක මේ වගේම අනිකුත් ස්පෙයා පාර්ට්ස් උත් අපි ගාව ගන්න තියෙනවා. ඔයාලට තියෙන අපිව සම්බන්ධ කරගන්න. ඔයාලට දාලා තියෙන display එකේ අපේ contact number අවශ්‍ය ස්පෙයා පාර්ට් එකේ ෆොටෝ එකක් අපිට WhatsApp කරන්න තියෙන්නේ. අපිට පුළුවන් ඔයාලට ගැලපෙන ස්පෙයා පාර්ට් එක තෝරලා දෙන්න.